අපට මේ පින්කම සඳහා දායකත්වය දුන් පොල්ලස්ගමේ පදිංචි විනීතා සඳසීලි මහත්මියගේ ආදරණීය පුතුණුවන් වන දුෂාන් දුලින්දු නේද? දුෂාන්ත දුලින්දු. දුෂාන් ලලින්දු. ලලින්දු ලලින්දු අපේ හාමුදුරුවෝ. ඔව්, ලලින්දු පුතුණුවන්ගේ ඔක්තෝබර් 31 වෙනිදා යෙදෙන 46 වෙනි ජන්මදිනය සඳහා ආශිර්වාදය පතන අතර නිදුක් නිරෝගී බව ලැබීමට කරන ව්‍යාපාර කටයුතු සාර්ථක වේවා ප්‍රාර්ථනා කිරීම එතුමාට ඒ සුබ උපන්දිනයක් වේවා. ඒ ව්‍යාපාර කටයුතු එතුමාගේ සියල්ල සාර්ථක වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම මොනුගුරු මියන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වීමට ඒ වගේම ඒ අයට නිරෝගී සුව පැතීමට බලාපොරොත්තු වෙන ඒ එලෙසින් ඉෂ්ට සිද්ධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ වසරේ අපොස උසස් පෙළ විභාගයට පෙනී සිටින චනිතු කෙත්නුල මොනගුලාට විභාගය සාර්ථක වීමට ශක්තිය බලය ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම මියගිය තම ආදරණීය දෙමව්පියන්ට හා මීට වසර 28කට පෙර මියගිය සාම්පුරුෂයා වන කේ.ඒ.ඩී. නන්දසේන මහතාටත් මියගිය සියලුම ඥාතීන්ටත් පින් අනුමෝදන් වේවා කියන අදහස ඇති කරනවා. ඒ වගේම මේ පින්කම සඳහා සහභාගී වූ හා දායකත්ව ලබා දුන් සියලු දෙනාට නිරෝගී සුව දීර්ඝායුෂ ලැබීමටත් ඒ වගේම මේ පින් බලයෙන් චතුරාර්ය සත්‍ය අවබෝධ වීම පිණිසත් හේතු උපනිශ්‍රේ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සාදු සාදු. මේ.